මේ තියෙන්නේ මම කරපු අලුත්ම නිර්මාණය. මේක කෑම එක ගෙනියන්න තමයි මම මේක නිර්මාණය කරලා තියෙන්නේ. ඔෆිස් යන ඔයාලට හොස්පිටල් එකට කෑම එකක් ගෙනියනවා නම් හරිම ලස්සන විදිහට අපිත් කෙනෙකුට දකින්න ආස විදිහට කෑම එක අරගෙන යන්න පුළුවන් විදිහට තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. අතේ එල්ලගෙන යන්න පුළුවන් විදිහට, කරේ එල්ලගෙන යන්න පුළුවන් විදිහට දම්වැල මගින් උස කොට කරගන්නත් පුළුවන් අපේ හැන්ඩල් එක. ඉතින් මෙහෙම කෑම එක දාලා කෑම එක ඉහිරෙන්නේ නැති වෙන්න හිරට හදාගන්නත් පුළුවන්. සර්වියට් එකක් ගෙනියන්න ඕනේ නැහැ. බෑග් එක නෙලාගෙන අපිට සර්වියට් එකක් නැතුව පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් මේ බෑග් එක මෙහෙම තද කරාට පස්සේ අපිට කෑම එක හැලෙන්නේ නැති වෙන්න තියාගන්න පුළුවන්. ඒ වගේම මේ බෑග් එක බටන් එකෙන් මේක රඳව ගන්න පුළුවන් මේ හැන්ඩල් එක. ඒ හින්දා තමන්ට දිග හැන්ඩල් එක ඕනි නම් ඒක, කොට හැන්ඩල් එක ඕනි නම් ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මගේ නිර්මාණය ඔයාලටත් ආසයි නම් මගේ WhatsApp number එකට මැසේජ් එකක් දාලා තියන්න. මේ වගේ ලස්සන නිර්මාණයක් ඔයාලටත් ලබා ගන්න පුළුවන්. ඔෆිස් එකට ගෙනියන්න, හොස්පිටල් එකට ගෙනියන්න ඕනම කෙනෙකුට පියකරු විදිහට මේක පාවිච්චි කරන්න ඕනිම වර්ණයකින් මේක ගන්න පුළුවන්. ඔයාලට කැමති සයිස් එකකටත් යොදා ගන්න පුළුවන්..